2GB Vga එකක් එක රුපියල් 40000කට PC build එකක්. It hits me like a tidal wave every time you say my name. It hits me like a tidal wave. It hits me like a tidal wave. A tidal wave. Tidal wave. Tidal wave. Tidal wave. I was so blind, waiting patient on the shoreline. Now you're leaving, but I know you got your reasons too. I didn't hear the sirens, I didn't wanna see the warning signs, and now I pay the price, yeah. Oh, I should've known. It hits me like a tidal wave every time you say my name. It hits me like a tidal wave. It hits me like a tidal wave. A tidal wave. Tidal wave. Tidal. Hello everyone, welcome ගිලි පිළිගන්න ඕන MSK COMPUTERS ආයතනයට. ඉතින් අද අරන් එන්නේ මේ channel එකේ දාන සාමාන්‍යයෙන් ටිකක් බජට් කිව්වට කෙවන ගානේ හැටියට වටිනාම දෙයක් ගන්න පුළුවන් PC build එකක්. ඉතින් i5 3rd gen PC build එකක් GTX 660 2GB Vga කාඩ් එකක් එක්ක රුපියල් 40000කට ඔන්න MSK එකෙන් ඔයාලට සුපිරි බජට් ඔෆර් එකක් දීලා තියෙනවා. සාමාන්‍යයෙන් මේ වගේ බිල්ඩ් එකක් මීට මාස 7-8කට අවුරුද්දකට වගේ කාලයකදී අපි හැදුවොත් එහෙම සාමාන්‍යයෙන් රුපියල් 50000 60000 ඊටත් වඩා කොස්ට් උනා. නමුත් දැන් මේ තත්ත්වය ටිකක් හොඳ වෙලා තියෙන නිසා සහ MSK එකේ මේ දවස්වල යන ඔෆර් එකක් නිසා මේ වගේ බිල්ඩ්ස් ගොඩක් අඩුවට ඔයාලට දැන් හදාගන්න chance එක තියෙනවා. ඉතින් i5 3rd ඒ වගේම 8GB RAM GTX 660 2GB වගේ ටිකක් ගේම්ස් ගොඩක් ප්ලේ කරන්න පුළුවන් Vga එකක් එක්ක 40කට බජට් PC එකක් හදන්නයි මේ ලෑස්ති වෙන්නේ. ඉතින් මේ වගේ PC build එක සාමාන්‍යයෙන් ගොඩක්ම ප්ලේ කරන්න පුළුවන් හොඳම ගේම්ස් ටික තමයි ඔය PUBG Mobile, එතකොට Free Fire, COD Mobile ඔය වගේ සෙට් එකක්. තව අපි ගත්තොත් එහෙම RDR2 වගේ හොඳ PC game, Assassin's Creed Odyssey, එතකොට ඔය වගේ රේන්ජ් එකක් වෙනකල් ලොකු ගේම්ස් ප්‍රමාණයක් මේ PC එකේ ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් ගේමින් විතරයිනේ ඔය ඩිසයිනින් පැත්ත පොඩ්ඩක් ෆලෝ කරන අයටත් මේකෙන් දෙයක් කරගන්න පුළුවන්. ඉතින් අර මීට කලින් අපි MSK එකත් එක්ක හදපු PC build වල සාමාන්‍යයෙන් මේ වගේ graphic card එකක් දාලා අපි මෙච්චර අඩුවට PC build එකක් කරලා නැහැ. ඉතින් මේ පළවෙනි වතාව තමයි මේ මෙච්චර සුපිරි offer එකක් එක්ක මේ build එකක් කරන්නේ. ඉතින් මෙතනදී මම කලින් කිව්වා වගේම i5 3rd gen processor එකක් තමයි මෙතනදී use කරන්නේ. ඉතින් මේක i5 3470 processor එක. ඉතින් cores 4යි thread 4යි ඒ වගේම 2.9 GHz basic speed එකකට මේක වැඩ කරනවා. ඉතින් මම කලින් කිව්වා වගේ Photoshop Premiere Pro වගේ ඒවත් run කරගන්න පුළුවන් හොඳ processor එකක් මේ processor එක. ඉතින් මෙතනදී අපි normal stock cool එකක් තමයි මේ use කරන්නේ. ඒක මෙතනින් මම පැත්තකින් තියා ගන්නවා. ඉතින් මේ motherboard එක ගැන කතා කරොත් එහෙම සාමාන්‍යයෙන් මේ වගේ low budget build එකකට යන්නේ H61 chipset එකේ motherboard. නමුත් දැන් MSK එකේ සුපිරි ඔෆර් එකක් එනවා. ඔයාලට B75 chipset එකම මේ ගානට يعني 61 එක ගානටම මිලදී ගන්න පුළුවන්. ඒ නිසා මේ build එකට අපි use කරන්නේ මේ motherboard එක ASRock brand එකේ B75 motherboard එකක්.
ඉතින් මෙතනදී RAM slot දෙක තමයි use කරන්නේ. ඕනනම් V75 RAM slot 4 ගන්නත් පුළුවන් ඔයාලට. එතකොට තව පොඩි ගාණක් ඉතින් වැඩි වෙනවා. ඒක ඉතින් ඔයාලා කැමැත්ත. ඉතින් මේකට තව ඕන parts වලට add කරගන්න පුළුවන්. එහෙම නැතුව අපි මේ හදන build එකම ගන්න ඕන කියලා එකක් නැහැ. මේ අපි basic idea එකක් දෙන්න තමයි මේ build එක හදන්නේ. ඔයාලා මේකට තව SSD එකක්, එහෙම නැත්නම් තව RAM එක double කරගන්න, නැත්නම් තව graphic card වෙනස් කරගන්න. එහෙම ප්‍රශ්නයක් නැත්නම් i7 3rd gen එකක් උනත් ඔයාලා මේකට කිසි ප්‍රශ්න නැතුව use කරන්න පුළුවන්. ඉතින් එනිසා අපි 75 motherboard එක තමයි අද use කරන්නේ. ඉතින් මෙතනදී 8GB DDR3 1600 MHz use 8GB RAM එකක් තමයි use කරන්නේ. ඉතින් 4GB RAM දෙකක් use කරනවා නම් තව performance ගන්න පුළුවන්. නමුත් මෙතනදී 8GB එකක් විතරක් use කරේ. තව 8GB එකක් පහු කාලීනව එයාට set කරගෙන මේකේ performance වැඩි කරගන්න පුළුවන්. මොකද දැන් RAM එකක් මහලු ගාණක් වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් 8GB RAM එකම රුපියල් 4000ක් වගේ යන්නේ. DDR3 නිසා පොඩි කාලෙකදී චුටි ගාණක් එකතු කරගෙන තව RAM එක double කරගන්න පුළුවන්. ඒ නිසා මේක 8GBම single කියන තනි RAM එකක් විදියට දාන්න අපි තීරණය කරා. ඉතින් කාඩ් එක ගැන කතා කරොත් එහෙම ඔන්න MSI brand එකේ කාඩ් එකක් තමයි මේ තියෙන්නේ. GTX 660 2GB graphic card එකක් තමයි මගේ මේ අතේ තියෙන්නේ MSI brand එකේ. ඉතින් 660 කාඩ් එක ගැන ගොඩක් කට්ටිය දන්නවා. ඉතින් අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. දැන් නම් කාඩ් ගොඩක් ලාභයි. දැන් සාමාන්‍යයෙන් 660 වගේ කාඩ් එකක් 13 මාරකද වගේ ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මීට අවුරුද්දක් වගේ කාලයක් ඇතුළතදී මේවා මේ ප්‍රී ඕඩර් කරන්නත් වෙච්ච කාලයක් තිබුණා. රුපියල් 25000ට 30000ටත් ගියා මේ 660 2GB වගේ graphic card. ඉතින් දැන් ගොඩක් හොඳයි. මේ තමයි ඇත්තටම ගොත් හොඳම PC එකක් බිල්ඩ් කරන්න පුළුවන් හොඳම කාලේ. මේ මොකද ඉදිරිය ගැන කියන්න බෑ. සාමාන්‍යයෙන් ඉදිරියක් නැති අනාගතයක් නැති රටක එහෙම මේ මිල ගණන් ගැන එහෙම අනාගතයක් කියන්න බෑ. ඉතින් ඒ නිසා දැම්ම හදන එකක් හදාගන්න නම් හොඳයි. මේ යන්නේ හොඳම කාලේ. සාමාන්‍ය use build කරන අයට නම් සුපිරිම කාලේ. මොකද මාර වාසි මේ මීට අවුරුදු 3-4කදීවත් තිබුණේ නැහැ. ඇත්තටම මේ ගණන් වලට බඩු මේ RAM මෙහෙම process එහෙම සාමාන්‍යයෙන් 4GB RAM මේ 8GB RAM එක රුපියල් 4000කට ගියේ නෑ මෑත කාලයක් වෙනකල්. මේ DDR3 ඒකත් 1600. ඉතින් ඒ නිසා දැන් හොඳ තත්ත්වයක් තියෙනවා කියලා කියන්න පුළුවන් PC එකක් build කරන්න. ඉතින් මේකට power supply එක විදියට 500 normal power supply එක use කරනවා. ඉතින් ඔයාලා gaming supply එක ගන්න ඕන නම් හොඳ rating supply එක ගන්න ඕන නම් තව පොඩි ගාණක් spend කරන්න වෙනවා. ඉතින් මෙතන SSD එකක් use කරන්නේ නැහැ. normal 500GB hard එකක් තමයි use කරන්නේ. මම කලිනුත් කිව්වා වගේ SSD එකත් use කරගත්තා නම් හොඳයි. ඉතින් අර මෙතනදී අර 40ට මේ budget එක පොඩ්ඩක් අපිට cut කරගන්න ඕන වුණා. ඒ නිසායි මේ 500GB hard එක විතරක් මෙතනදී use කරන්න. ඉතින් ඔයාට තව budget තියෙනවා නම් 45ක් 44ක් අමාරක් වගේ යයි තව SSD එකක් වගේ set කරගන්න පුළුවන්. කිසිම අවුලක් නැහැ. ඕන hard එක 1TB කරගන්න පුළුවන්. ඒක ඔයාගේ plan එක අනුව වෙනස් කරගන්න පුළුවන්. budget එක අනුව. ඉතින් මේකට සාමාන්‍ය ටිකක් ලොකු casing use කරන්න බෑනේ. මේ යන සීමාවත් එක්ක range එකත් එක්ක. ඒ නිසා normal golden field casing එකක් තමයි මෙතන use කරන්නේ. ඉතින් මේකේ RGB fans ඒ වගේ stylish look එකක් ගන්න බලාපොරොත්තු වෙන්න බෑ. සාමාන්‍ය මේ වැඩේට හරියන casing එකක්. ඉතින් අර කලින් කිව්වා වගේ මේ හැමදේම ඔයාට ඇවිල්ලා වෙනස් කරගන්න පුළුවන්. දැන් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි දැන් 40000ක PC එකක් කිව්වහම ගොඩක් අය හිතන්නේ අපි මේ වගේ PC 10ක් විතර කලින් හදලා වෙනම පැක් කරලා තියනවා කියලා. එහෙම නෙමෙයි. එතකොට ගොඩක් අය හිතන්නේ 40000 විතරද අපිට ගන්න පුළුවන්. අපිට වෙනස් කරගන්න බෑ කිද? ඔන්න ඔය කතාව තමයි ගොඩක් අයට අහන්නේ. එහෙම නෑ. ඔයාට ඇවිල්ලා වෙනස් කරගන්න පුළුවන් ඕනම දෙයක්. ඕනනම් මේක මිල්ලන්න පුළුවන්. ඔය මගේ වීඩියෝ එකේ තියෙන description එකක් බලාගෙන ඉන්න මේක මිල්ලන්න පුළුවන්. නැත්තම් ඒක ඔයාට කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේ අද අපි මේකේ game ටිකුත් ගහලා බලමු. නැත්තම් සමහර කට්ටියට ෂුවර් නැහැ. බජට් කිව්වහම අපි හදන්නේ game ගහන්න පුළුවන් බජට් PC. ඒ නිසා game play ටිකුත් අපි බලමු මේක assemble part එකෙන් පස්සේ.
වතුර යටින් යමු ඔන්න බොයිස් පේනවාදනේ මේ අපි දාලා තියෙන මීඩියම් ග්‍රැෆික්ස් සේරම හයි දාන්න පුළුවන් ෆ්‍රේම්ස් 72ක් යනවා මේකේ මේ මොනිටරේ හර්ට්ස් 72 මොනිටරයක් නෙමෙයි හර්ට්ස් 60ක මොනිටරයක් නෙමෙයි පාක්‍රයි 5 එක ගහ ගන්න පුළුවන් මේ settings පොඩ්ඩක් බලමු තමයි දාලා තියෙන settings අනිත් quality settings සේරම medium දාලා තියෙන්නේ මේ අර medium දැම්මහම තමයි මේ වැටෙන්නේ මොකද මේවා high තියෙන්නේ medium නෑ ඒකයි ඕනේ දාලා ගන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ මේක hertz ගාන 60කට මේ කරන හරි V-Sync on කරලා අපි ගහලා බලමු උඩ 60 බයින්නේ ලස්සනට තියෙනවා ඔයාලට පුළුවන් මේ වගේ පොඩි ගානකට වොයිස් මේ PC එක හදාගන්න පාඩු නෑ මොකද RAM 16GB මේ කරගත්තා නම් තවත් සුදුයි නැපම් පුතේ පැනපන් ඇමෝ නෑ පැනපන් ඩොට් කරගන්න නරු මාරේ කෑ ගහන ගෝ ඇත්තට මේ කාලේ ආපු සුපිරිම ගේම් එක 2014 වගේ ආවේ නේ මතක නැද්ද 14 වගේ මොකක්ද මෙතන තඩි ගෑම් එකක් තියෙන්නේ නේ අතන කූඩුවේ සතෙක් ඉන්නවා ඌව නිදාස් කරන්න ගන්න. හරියයි ඌව ලීඩා වගේ මුන්ට බඩුව තමයි. හික්කිනවා. අපේ දැක්කා පුතේ මා වට කරන්නයි යන්නේ මිතුර ඉදිරියට යන්න රීලෝඩ් කරන්න කවුද ඉන්නේ චන්දි වරක ඕකේ ඔබ මේ උදාරි මේ කාඩ් එකේ ටෙම්ප් එක 68 65 70 යන්නේ CPU එක 55 60 සේරම normal මේ රේඩියෝ කුල්න මේ ඇක්ටිවේට් කරන් තියෙන්නේ මේ විතර රේඩියෝ කුල්න ඉතින් වෙන ගේම් එකක් බලමු රයිට් බොයිස් අපි දැන් ප්ලේ කරන්නේ කේනායක මේක මේ ලෝ ග්‍රැෆික්ස් දාලා ගහන්නේ මොකද මේ සාමාන්‍යයෙන් මේක අලුතෙන් ආපු ගේම් එකක් ටිකක් පට්ට බීසන් ඇද්දි පිට ගේම් එකක් 2022 වගේ ආපු සුපිරිම ගේම් එකක් කේනා Bridge of Spirits මේකේ ඔය අපි යන්නේ මෙතනින් ආවේ මේකත් සාමාන්‍යයෙන් ග්‍රැෆික් අඩු කරලා ප්ලේ කරගන්න පුළුවන් ඇත්තටම මේ මියුසික් ස්ටයිල් පට්ට
අර පැටවු වගේ උන් ඉන්න අර පැටවු වගේ උන්. It's on here somewhere. What do you? Where did he go? Dari kolat takwa kerana. Hi there. අතරකෝ 3D games වලින් මා ලස්සනටම හදපු ගේම් එකක් තමයි මේ ගේම් එක. Collect. අන්නාව රොට් කෙනෙක්. අපි ලකින්දු වට නේද අපි ඉස්සරව කිව්වේ. අපේ ලකින්දු වගේ කියලා නේද ඌට අපි කිව්වේ. ලකින්දු මල්ලි. ලකින්දු. It's alright. What happened here today? boys මේ වගේ ගොඩක් ගේම්ස් වලට ප්ලේ කරන්න පුළුවන් මේකට RAM එකක් දැම්ම නම් හරි ඒකයි මේ වගේ ගේම්ස් ටික අඩු වෙනවා CPU එකේ GPU එකේ ටෙම්පරේචර් එක නම් boys වලට පේනදී හෙල්තිම මට්ටමේ තියෙන්නේ කිසිම අවුලක් නැහැ මේකට තව RAM එකක් දාගන්න ඕන අනිවාර්යෙන්ම 8GB දැනට ඇති ඒත් මේ වගේ ගේම් ටික මීඩියම් වත් ගහන්න ඕන නම් අනිවාර්යෙන් RAM එක සෙට් වෙනවා සෙට් වෙන්න ඕනේ නැත්තම් ටිකක් මදි රයිට් එහෙනම් අපි තවත් මේ වගේ බිල්ඩ් එකකින් අපි සෙට් වෙමු boys